අද මෙතනින් මොකද්ද සිදු වෙන්නේ? ඇත්තටම සුබ උදෑසනක් වේවා ඔබ සියලු දෙනාටම. අපි හර්බ්ලයින් ආයතනය සිරිසේවන දේශීය ආයතනයක් විදිහට අද එකතු වෙලා ඉන්නවා ප්‍රාදේශීය සභාවත් එක්ක. අපි නොමිලේ ක්ලීන් අප් සත්කාරයක් ලබා දෙනවා අද මෙතනට පැමිණෙන සියලු දෙනාට. ඒ වගේම ව්‍යවසායක අවස්ථාවක් තියෙනවා. එන්න ඔයගොල්ලෝ ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙන්න ව්‍යවසායකයෙක් විදිහට ගෙදර ඉඳලා ගෙදර ඉන්න ගමන් වෙනත් එක්ක රැකියාවක් කරන ගමන් මාසිකව වෙන අමතර ආදායමක් හොයන්න පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා. ඒකටත් අපි අද අවස්ථාව සලසා දෙනවා. ඒ වගේම අපි තව කරගෙන යනවා රූපලාවණ්‍ය පාඨමාලාවක්, ශිෂ්‍යත්ව පාඨමාලාවක් විදිහට. ඒකට ළමයි බඳවා ගන්න වැඩසටහනක් අද කරනවා. ඉතින් එන්න අපිත් එක්ක එකතු වෙලා ඔයාලගේ ජීවිතය සාර්ථක කරගන්න, ආදායම වැඩි කරගන්න, නිවසේ ඉන්න ගමන් තමන්ගේ මහත්තයාට හොඳ ආර්ථිකයට ශක්තියක් වෙන්න හොඳ අවස්ථාවක් තියෙනවා. එන්න හැමෝම අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන්න. ඔව්, දැන් කිසියම් හෝ කෙනෙකුට මේකට සහභාගී වෙන්න අවශ්‍යයි. නමුත් අද පැමිණෙන්න බෑ. වෙනත් වූ අවස්ථාවක ඒ මේ කාර්යය ඉටු කර ගැනීමට හැකියාවක් තිබෙන යම් කිසි සැලසුමක් තියෙනවද? අනිවාර්යයෙන්ම. අපිට පුළුවන් මගේ මං WhatsApp දුරකථන අංකය සඳහන් කරන්නම්. ඒ දුරකථන අංකයට අමතන්න ඕනම වෙලාවක කිසිම කොයි වෙලාවක ඇමතුවත් ගැටලුවක් වෙන්නේ නෑ. අපි එතකොට තොරතුරු සම්පූර්ණයෙන් දෙනවා. කොහොමද මේ වැඩ කටයුතු කෙරෙන්නේ? එතකොට අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද? ඉදිරියට අපි ඒගොල්ලන්ට ට්‍රේනින්ග්ස් දෙන්නේ කොහොමද? ඒ සියලු විස්තර සඳහන් කරන්න පුළුවන්. ඉතින් මගේ WhatsApp දුරකථන අංකය 071 764 77 69. 071 764 77 69. ඒකට සාමාන්‍ය දුරකථන ඇමතුම් ලබා ගන්නත් පුළුවන්. කතා කරන්න අපි ඔයාලට හැම වෙලාවෙම ශක්තියක් වෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි ලංකාව පුරා කාන්තා ව්‍යවසායකයන් 20,000ක් බිහි කිරීමේ වැඩසටහනත් එක්ක ඉන්නේ. ඉතින් අපි දැනට කාන්තා ව්‍යවසායකයන් 10,000ක් විතර බිහි කරලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ අපි අත්වැල් බැඳගෙන ඉන්නවා ප්‍රාදේශීය සභාවත් එක්ක තවත් කාන්තාවන් පිරිසකට අත්වැලක් වෙන්න. බොහොම ස්තුතියි.